ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ ඔයාලා හැම දිනාටම සුබ දවසක්. ඉතින් දැන් දෙසැම්බර් මාසේ ලෑස්ති වෙනවා නේද අපේ නත්තල් කාලේ නත්තල් උත්සවයේ සමරන්න. ඉතින් මේ සැරේත් මම හිතුවා දුවලා පුතාලට ලස්සනට නත්තල් සැරසිලි කරගන්න ඔරිගමි වලින් කොහොමද නිර්මාණ කරන්න කියලා දෙන්න. ඉතින් නත්තල කියද්දී අපිට ඉස්සෙල්ලම මතක් වෙන්නේ මේ නත්තල් සීයානේ. අපි ඉක්මනටම මේ ලස්සන නත්තල් සීයා මේ හැපි සැන්ටා හදන විදිය බලමු. හරි. වෙනදා වගේම මං 4S රතු පාට කොලයක් ගත්ත මේ සැන්ටාව හදන්න. මේ කොලේ අපි මෙහෙම තියෙන ගමන් අපි සෙන්ටිමීටර් 1ක් විතර මෙහෙම පොඩි පටියක් මේ විදිහට නමනවා. ඊළඟට මේක මේ පැත්ත හරවලා මේ කොලේ මෙහෙම දෙකට නමා ගන්නවා. ඊළඟට මේක දිග ඇරලා මෙන්න මේ කෙලවර මෙතනට එන විදිහට මෙහෙම නමනවා. ඊළඟට මෙතනට පරිස්සමෙන් අත තියාගෙන මේ ධාරෙත් මෙන්න මේ ධාරේ ළඟට නමනවා. ඒ කියන්නේ මෙන්න මෙහෙම මෙතනට අත තියාගත්තේ නැත්නම් අපි මෙහෙම නමනකොට මේ කොටස එළියට එන්න බලනවා. ඒකින්ද අපි මෙතනට අත තියාගෙන මෙන්න මෙතනට මෙන්න මෙහෙම නමනවා. ඒ වගේම මේ පැත්තත් එහෙමයි මෙහෙම අත තියාගෙන මෙන්න මෙහෙම නමනවා. මේ උඩ කෙලවර මෙහෙම ලස්සනට නමා ගන්න. ඊළඟට මේක මෙහෙම නමලා මේක අපි කොටස් 3කට බෙදුවොත් 3ක් විතර තුනෙන් මෙතන වගේ කොටස් 3කට බෙදුවොත් ඒ කොටස් තුනෙන් එකකට අපි ඊළඟ පියවර නමා ගන්න ඕනේ. ඒ කියන්නේ මේක මෙහෙම අනිත් පැත්ත හරව ගන්න. අනිත් පැත්ත හරවගෙන මෙන්න මෙහෙම දැන් මෙහෙම නමද්දී මේ හැට් එක කොටසට මේක එන්නේ අත් දෙක කොටසට මේක එනවා. එතකොට අපි මෙන්න මෙහෙම නමා ගන්නවා. හරි. නමාගෙන ආපහු මේක අනිත් පැත්ත හරවලා මේක මෙන්න මෙහෙම තදට නමා ගන්න. තදට නමලා පොඩ්ඩක් ඉඩ තියලා ආපහු මේක මෙන්න මෙහෙම නමා ගන්න. මේකත් එහෙමයි මෙන්න මේ ධාරේ දිගේ මේ පැත්තට නමනවා. පොඩ්ඩක් ඉඩ තියලා ආපහු මෙහෙම නමනවා. ඊළඟට අපිට පුළුවන් මේක මෙන්න මෙහෙම පොඩ්ඩක් නමා ගන්න. දැන් අනිත් පැත්ත හරවන්න මෙන්න සැන්ටාගේ ස්වරූපේ හැදිලා තියෙන්නේ. දැන් අපි මේ සැන්ටාව ටිකක් හැඩ කරගමු. ටිකක් වයසක සැන්ටා කෙනෙක් විදිහට අපි මේ මෙහෙම යාගේ මූණ ලස්සනට ඇඳගමු. hina වෙලා ඉන්න කෙනෙක්නේ. හරි. අපි මේ විදිහට තව ටිකක් ලස්සන කරගමු අපේ සැන්ටාගේ හැට් එක. මේ බලන්න හරිම ලස්සනයි නේද? ඉතින් මගේ දුවලා පුතාලා මේ වගේ ලස්සන සැන්ටා කෙනෙක් හදලා බලන්න ලස්සන සැරසිලි කරගන්න අපිට මේ සැන්ටාව එකතු කරගන්න පුළුවන්. එහෙනම් අපි මේ වගේ නිර්මාණයකින් ආයෙත් හම්බෙමු. ගිහිල්ලා එන්නම් ආයිබෝවන්.